ආයිබෝම් කියලා පිළිගන්නවා හැම මගේ chef Kalu YouTube channel එකට. ඉතින් ඔයාලට මම හදන්නේ sausages cheese bread roll එකක්. ඉතින් බලමු sausage cheese bread roll එකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. sandwich pan, sausages, mozzarella cheese, බිත්තර, පොල් තෙල් සහ පාම් කුඩු. මුලින්ම පාම් පැති වාටි ටික කපා ගන්නවා. ඊළඟට තුනී කරගත්ත පාම් පෙත්ත උඩින් සොසේජ් එකක් මේ විදිහට තියලා මොසරෙල්ලා චීස් එකතු කර ගන්නවා. ඊළඟට මෙන්න මේ ආකාරයට රෝල් කර ගන්නවා. මෙන්න මේ විදිහට බිත්තර සාරු ගාලා සීල් කර ගන්නවා. ඕගොල්ලන් බලන ඇති මේ තෙල් පොඩ්ඩක් දාලා තියෙන්නේ කියලා. තෙල් මේකේ ගොඩක් දාන්න නැත්තේ පාන් හින්දා මේක පාන් එකේ තෙල් ගොඩක් හොයා ගන්නවා. ඒ හින්දා මෙන්න මේ ආකාරයට තෙල් ස්වල්පයක් දාගත්තම හොඳටම ඇති.